ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ බබාලට ගෙදරදිම පොප්කෝන් හදලා දෙන විදිහ. ඉතින් පොප්කෝන් හදාගන්න අපිට ඕන වෙනවා වේලප බඩිරිඟු සහ තෙල් ස්වල්පයක්. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා රත් වෙද්දි තෙල් ටිකක් එකතු කරන්න. ඊට පස්සේ බඩිරිඟු ඇට ටික මේ විදිහට පෑන් එකට එකතු කරන්න. ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තමයි තියාගන්න ඕනේ. ඊට පස්සේ පෑන් එක මෙහිම පියනකින් වහලා ගින්දර අඩු වැඩි නොකර මධ්‍යම ප්‍රමාණයෙම තියාගන්න. ටික වෙලාවක් යද්දී ඔයාලට පේන්නේ බඩිරිඟු ඇට ටික පුපුරලා පොප්කෝන් හැදෙනවා. දැන් ඔයාලට පේන්න ඇති මගේ බඩිරිඟු ඇට ටික පුපුරලා පොප්කෝන් හැදෙනවා. මේ විදිහට සේරම බඩිරිඟු ඇට ටික පුපුරලා පොප්කෝන් හැදෙනකන් ඉන්න. පියන අරින්න එහෙම එපා. ඉතින් විනාඩි 3-4ක් යනකොට සේරම බඩිරිඟු ටික පුපුරලා පොප්කෝන් හැදෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ පොප්කෝන් ටික හොඳට පුපුරලා පොප්කෝන් හැදෙනවා. ඊට පස්සේ මෙතන දැන් මම හදාගත්ත පොප්කෝන් ටික ඔයාලට කැමති නම් අවුරුද්දට වැඩි බබාලට තමයි මේක සුදුසු ලුණු කුඩු ටිකක් එකතු කරන්න. ඊට පස්සේ මේ වගේ උලන් නොවැදෙන භාජනයක දාලා අරන් තියාගන්න පුළුවන්. බබාලා එක්ක එළියට යද්දි එහෙම ඔයාලට මේක අරගෙන යන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. මගේ channel එක subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා.